आचार्य अजंता रणसिंह। मेरा उत्सव है त्रिपुतांत नाट्यवर्ते गीत कीपैक की अवसान का रिकॉर्ड कर दिन ये हेलमेट मगे पलवी नवकथा पुत मटल अमी वरम नदी नवकथा पुत यही दिव्य मुद्रण है प्रिंट करना मेरा उत्सव विश्व ने करुणा कर मैं वगे ने मगे देव तू ही नवकथा तू ही मुद्रण है प्रिंट करने ये बात मगर ने ये हेलमेट मैं गुण दिए वर्षान मगे करना इतने वाला दिन पदा मगे यान संगीत ने वर्षान मगे इसे तम जीवित कालेम पुराखल अगना मेहय नुसितु मोहतक नुपैतु आकारेकट निमकरन्नट ओहुट सिद्विय मिय यानविट ओहु 75 नविये पसु 1950 गणन वल अवसान भागी एनम 57 सह 60 दशके 61 62 कालेदी अभी पासल शिष्य ममत अजंतत गिनगाति नुगेवर शांतुजोन विद्यालय यथोटे अद महाचार्य सुनंद महेंद्र यदा सुनंद गिनगाति आनंदी ओहो कला शिल्पोल उरुमय पितामत्म मैनविन देखपु केने ओभगिन मालद यशो प्रवाह तेरन सितारा कला हेलेन उदार शिल्प कला मत धुन मन सिहल कला करवानने सिहल कला करवानने सन कर पहने रूसी वरुने दुटवे ओब प्रतिभा प्रभा मम कुर्नाग दिस्त्रिके पटुकंपल हत्पत्वे पंड लखने गांबे नुदुरु थलम महल नमते रमणीय गम्माने इपिद हैदी वर्णु के ने मगे तात तेंगी सिपाही दे वरे गामे अपित मम गामे स्कूल पंड मिश्र पाठशाला वट साजे पाठशाला माव दैम्मा मम एक मगे तन इहेर पारवीने दाख पाई किने गाता ये खाली हर में सुंदर आई ये खाल तमाई गामे नियम गामे गमे गति तिबुने इतिम माव पांडे स्कूल माँ आप इंग्लिश करने के लिए माव नुगे कोड में संयोग विद्यार्थी दम्मा अम्मला तो वोट हमें इंदला एक आले हिमाड़ बोले गमे यानो इतिंग आपी दारुटी की तरह के दर आपी इतिंग ममाई विशेष है माल्लिया पे नांगिले हम ऐले हम तो टमा नेहवा भारु पैदा इतिंग माल वेल्लुवा हतक मगाना गम्मा लिए दिए नीरोडुइंग गया गम्माने अतिंगन में देंगे ठग्गार नागन हेम मुस् ये बगे जीवित विनु सतुर बहुत ही बार गमे तमाय के अजंता रणसिंह वडात प्रकट गेय पदवेल तुम्दाहकट वैडि प्रमाण्यक् गीत रचके क्लेशय तबद ओहु ग्रंथ कतुवरेक् दिय कवियकि सबै पत्रकारयकि मट मदकाकारयेन अपे पोडि किस्वतुन पत्रकारयक् वेन्नेन किला अपि दन्ने पत्रकारय गैन माध्यमयेन कौद किला मम करुणार्थमसे तिलेरत कुरुड बंडार अपि एक पंक्तियिते धन्यवाद අපි දන්නේ නැහැ දිනෙමින් උපකෘතු වලට තියෙන වගකීම් මොනවද මොකටද කියලා රාජකාරිකව. නමුත් අපිට ඒක ඒ උන්මාදයේ තිබුණා. අවුරුදු 34 මම ලේකම් සායතනයේ අපි සේවය කළා. මමයි තිරරත්නයි අපි එකපාරික එක දිනෙමින් කප්පු මණ්ඩලයේ මම උපකෘතුවේ ගියා උපකෘතුවේ ඉන්පසු බලක මම නවීවේ කප්පු වුණා. මම මේ බොමු නිහතමානීව කියන්නේ මට ඒ පැත්තේ යන්න පුළුවන් තැන වල මං ගියා ඒ මට හුදුටුවම ඇති. ओहु यमुदी
प्रधान गायक प्रथम लिया प्रथम गीते मत मगे उडिदो कुमारी මේ නවරත්න ගමගේ නම් ප්‍රවීණ සංගීතවේදියා ආචාර්ය අජන්ත රණසිංහ ගැන දක්වන අදහස. මේ තනුවක පවා තියෙන තනුවක් මේ කොයි මොන ආකාරයෙන්ද ගැයෙන්න ඕනේ කියන එක. සමහරට ඒක අර අපි කියන්නේ මේ අතුරු වාදනයක් ඕනේ කියලා කියන්නේ ගීතයක් වෙන සමහරට මියුසික් බිට්ටියක් කියලා අපි කියනවා. ඒ වගේ දේවල් ඔහු සමහරට තනුවක් නිර්මාණය කිරීමේදී යෝජනා කරන මෙතන මේ වගේ සංගීත කණ්ඩායමක් ඕනේ. මුමුණන සමහරලාට තනුව ඔහුගේ හිත තුල තියෙන. අපි ආයෙත් හමුනෝනානම් ඉස්සර දවසක මිය ගිය සෙනෙහස යලි ඉපදී මුදුන ගීත රචනයේ හිමි සරසවි ජනාධිපති OCIC ආදී සම්මාන රැසක් දිනා ගැනීමට අජන්තාට හැකි විය. හිතේ කඳුළුදින් රැ කන්‍යාලේ හිත ඉතරින් ඉක්බිඳිනාසල් ආදර සැමරුම් ප්‍රේම පුරාණේ ඔබට විරාගින් अपे वायस अड एक प्रेम संबंध तीयनवा जीवित संपूर्ण ये प्रेम संबंध हेम सार्थक बूटेदे समय नियम प्रेम विरह विपरंब श्रृंगार वेदना प्रेम विरह दुख वेदना पीड़ा මම ඉතා දැඩි ලෙස බින්දේ කනේ ඉතින් තමා විඳපු ප්‍රේම විරාගින්න පීඩාව වේදනාව පසු කලක තමන් ඒ වේදනාවෙන් අත්විඳිනට පසුව ඒකින් ප්‍රයෝජනයක් ගත යුතු කියලා මට හැඟුණේ වෙහි පොත වැතුනත් ඉස්සරවා මෙයි මල් පිපුනත් රතට රතේ විරහ ගීත මෙන්ම ප්‍රේම ගීත ළමා ගීත දේශාභිමානී ගීත මෙන්ම චිත්‍රපට ගණනාවක් සඳහාද ඔහු විශිෂ්ට ගීත රචනා කර තිබෙනවා. කිරිලිය සේදුර පියාසලාලා අත්තටු රිදුනා පමනයි දැල විදාහල දැත් මගේ ඔබටත් ඔබටත් උරුමයි හිරු සඳු එකවර දෙපස නැගේ
කලවරයි විචිතයම මගේ රන් කෙන්දෙන් බැල අතැඟිලි එක්කල ආදරයයි පින්නේ දෙවිනි ප්‍රේමේ කුහිල් දෙවියන් මාත්මියගේ බාල දෙවියන් ඉතින් මම මම යව බැන්දා දින හයකම ගැලපුණා හොඳයි ඒ විවාහය අපිට දරුවෝ දෙන්නෙක් ඉන්නවා අපේ ජීවිතේ ලස්සර කුලිය දාලත් නැහැ සාමකාමීව මුදින් ඉතා සතුටින් අපි ගත වෙනවා මම කියන්නේ මෙහෙවරක් මිනිස්සෙක් වශයෙන් මේ ලංකාවේ ලෝකේ සමාජයේ ඉපරිලා ආවලා මම සමාජයේ කියන්නේ මෙහෙවරක් කරලා මම මිය යනවා කියන හැඟීම මාගව තියෙන ආචාර්ය අජන්තා රණසිංහේනි අප සදා ඔබට ණය ගැතියි එහෙත් පෙරලා අපට ඔබ වෙනුවෙන් කළ හැකි අමාම නිවන්සුව පැතිරීම පමණි සුන්දුරු කුමරාණෙනි ඔබට සුබ රාත්‍රියක් සංගීත මඩලේ රතිරාවක් නම් නිර්මාණ ගී ශිල්පියාලෝ සරවන් ඇඳගාවේ සිතනු කෞකිලියෝ පිළිරු හෙළුවෝ වෙන්දීතියක් ලෝමියාවෙන් ආකාශ තලයේ ඔහු සරන්නෝ දෙවි දේවතාවුන් විලාසෙන් ගංගා තලාසා ගරේවාලු කාවි වැළපේ ලෝකාන්තයේ ඔබගේ කලාවයි යුගයෙන් යුගෙන් මේ කල්පයේ ශේෂවන්නේ අපහල්ක කටපත් පවුරේ සදාකල් ප්‍රතිරූප ඔබගේ ඇඳෙන්නේ කලාකාමි මිතුරෝ ඔබේ ඇසේවා